ඔබ ඔබටම ආදරේ කරන්න. හැමෝගෙන්ම ඔයාට ආදරේ කරයි කියලා බලාගෙන ඉන්න එක නවත්තන්න. ඔයාව අගය නොකරපු මිනිස්සු නිසා ඔයාගේ වටිනාකම අඩු වෙන්නේ නෑ. ඔයාට නොගැලපෙන තැන්වල නැවත නැවතත් ඔප්පු කරන්න උත්සාහ කරන එක නවත්වන්න. සෙල්ෆ් ලව් කියන්නේ හැම වෙලාවෙම සතුටින් ඉන්න එක නෙමෙයි. ඒ කියන්නේ අවශ්‍ය නම් නැහැ කියලා කියන්න ඉගෙන ගන්න එක. ඔයාගේ සීමාවන් ආරක්ෂා කරන එක. වැරදුනාට ඔයාට සමාව දෙන එක. අනිත් අය එක්ක නෙමෙයි, ඊයේ හිටපු ඔයා එක්කම ඔයාව සංසන්දනය කරන එක. මතක තියාගන්න. ඔයාගේ ජීවිතේ දීර්ඝතම සම්බන්ධතාවය තියෙන්නේ ඔයා එක්කමයි. ඒ නිසා ඒ සම්බන්ධතාවය ලස්සනට ගොඩනගන්න. අද ඉඳන් අනිත් අයගේ ආදරය බලාපොරොත්තු වෙනවට වඩා ඔයා ඔයාටම ආදරය කරන්න පටන් ගන්න. ඒ දවසේ ඉඳන් ඔයාගේ ජීවිතේ වෙනස් වෙන්න පටන් ගනී. මොකද සැබෑ සතුට හැමදාම පටන් ගන්නෙ ඔයාගෙන්මයි..